සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා ඒෂියන් කිචන් YouTube channel එකට. ඉතින් අද මම හදන්නේ ගොඩක් රසට වගේම පෝෂ්‍යදායී විදිහට ඒ වගේම ඉතාමත් ඉක්මනින් අපිට හදාගන්න පුළුවන් වෙනස්ම විදිහේ පැන්කේක් එකක්. උදෑසන ආහාරයට වගේම රාත්‍රී ආහාරයටත් හොඳින් ගැලපෙන ඒ වගේම අපිට ඉතාමත් ඉක්මනින්ම හදාගන්න පුළුවන් විදිහේ කෑමක් තමයි මේක. ඉතින් අපි මේක හාල් පිටි වලින් හැදුවට හාල් පිටි කොටන්න හලන්න මොනොත්ම කරන්න ඕනි වෙන්නේ නැහැ. හාල් ටික පෙඟෙන්න යන වෙලාව ඇරුණාම විනාඩි 10ක් 15ක් වගේ ඉතාමත් පොඩි කාලෙකින් අපිට මේක හදා ගන්නත් පුළුවන්. එහෙනම් අපි බලමු අද මේ පැන්කේක් එක කොහොමද හදාගන්නේ කියලා. මම අද මෙන්න මේ දේවල් ටික තමයි මේ රසවත් පැන්කේක් එක හදාගන්න අරන් තියෙන්නේ. ඉතින් පැන්කේක් එක හදන ගමම මම ඔයාලට මේ දේවල් ගැන විස්තර කරන්නම්. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ සුදු හාල් කෝප්පයක් හොඳින් සෝදලා අරගෙන පැය 2ක් වගේ කාලයක් මේ විදිහට පෙඟෙන්න තියන්න ඕනේ. පැය 2කට වගේ පස්සේ හාල් ටික හොඳින් පෙඟුණාම වතුර ටික හොඳින් පෙරලා ඉවත් කරලා මෙන්න මේ වගේ බ්ලෙන්ඩර් ජාර් එකකට මම දාගන්නවා. ඊට පස්සේ මේ හාල් එකට වතුර කෝප්පකින් 3/1 වගේ ප්‍රමාණයක් අපි දාගන්න ඕනේ. ඒ කියන්නේ මිලිලීටර් 75ක් වගේ ප්‍රමාණයක්. ඊට පස්සේ අපි දැන් මේ හාල් එක ගොඩක් හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් හොඳ දියාරු මට්ටමකට එනකල්ම හාල් එක හොඳින් බ්ලෙන්ඩ් කරගන්න. දැන් මම මේ විදිහට හොඳින් බ්ලෙන්ඩ් කරගත්ත හාල් එකට මේ විදිහට හොඳින් තඹගත්ත අල ගෙඩියක් මේ වගේ කෑලි වලට කපලා දාගන්නවා. ඊට පස්සේ නැවතත් හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. දැන් අල ටිකත් හොඳින් බ්ලෙන්ඩ් වුණායින් පස්සේ මෙන්න මේ වගේ ලොකු බෝල් එකකට මම මේ මිශ්‍රණය දාගන්නවා. දැන් මම මේකට කෑලි මිරිස් තේ හැඳි භාගයක් දාගන්නවා. ඒ වගේම සූදුරු තේ හැඳි භාගයකුත් දාගන්නවා. දැන් අපේ රසයට අනුව ලුණු ස්වල්පයක් වගේම ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයකුත් දාගන්න ඕනේ. මේ තියෙන බේකින් සෝඩා වලිනුත් තේ හැඳි කාලක් වගේ පොඩි ප්‍රමාණයක් දාගන්නවා. ඊළඟට අමු මිරිස් කරල් දෙකක් මේ වගේ චූටියට කපලා මම දාගන්නවා. මෙතන පොඩි කැරට් අලයකින් භාගයක් වගේ ප්‍රමාණයක් මෙන්න මේ වගේ පොඩිවට ග්‍රේට් කරගෙන මම අරන් තියෙනවා. මේකත් මම දැන් දාගන්නවා. ඊට අමතරව මේ වගේ පොඩිවට කපාගත්ත රතු ලුණු ගෙඩි 4-5ක් වගේම තක්කාලි ගෙඩියකුත් මේ වගේ චූටියට කපලා මම දාගන්නවා. මේ තියෙන චූටියට කපාගත්ත කොත්තමල්ලි කොළ වලනුත් මෙන්න මේ වගේ ප්‍රමාණයක් දාගන්නවා. කොත්තමල්ලි කොළ නැත්නම් අපිට කරපිංචා කොළ ටිකක් උනත් චූටියට කපලා දාගන්න පුළුවන්. ඊට අමතරව මාළු මිරිස් කරලක් එහෙම ඔයාලා ළඟ තියෙනවා නම් ඒකත් චූටියට කපලා දාගන්න. දැන් මේ සේරම ටික මේ විදිහට එකට හොඳින් කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මෙන්න මේ වගේ පෑන් එකක් ලිපේ තියලා තෙල් මෙන්න මේ වගේ චූටි ප්‍රමාණයක් එකට දාගන්නවා. ලිපේ ගින්දර සාමාන්‍ය අඩු මට්ටමේ තියාගන්න. දැන් තෙල් එක යාන්තම් රත් වෙනකොට අපි හදාගත්ත මිශ්‍රණය මෙන්න මේ වගේ පොඩි ප්‍රමාණයක් දාගෙන මේ වගේ ලස්සනට රවුන්ඩ් හැඩ එන විදිහට හදා ගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට පියනකින් හොඳින් වහලා විනාඩි 1මාරක් 2ක් වගේ කාලයක් හොඳින් තැම්බෙන්න තියන්න. ඉතින් විනාඩි 1මාරකින් 2කින් වගේ මෙන්න මේ විදිහට පියන පුරා ජල වාෂ්ප රැඳිලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මේ වෙලාවට පියන ඉවත් කරලා පැන්කේක් එක අනිත් පැත්ත හරවලා ඊට පස්සේ නැවතත් පියනෙන් හොඳට වහලා විනාඩි 1මාරක් 2ක් වගේ කාලයක් ඒ පැත්තත් හොඳින් තඹ ගන්න. ඒ පැත්තත් හොඳින් තැම්බුණායින් පස්සේ පියන ඉවත් කරලා පෑන් එකේ තවත් පොඩි වෙලාවක් තියලා මේක හොඳින් තඹ ගන්න. දැන් එළවලු ටික හොඳින් තැම්බිලා පෑන්කේක් එකේ දෙපැත්තම මේ විදිහට හොඳින් පිච්චුණායින් පස්සේ ලිපෙන් ඉවත් කරගන්න. ඉතින් දැන් මේ විදිහටම අනිත් පෑන්කේක් ටිකත් අපිට හදාගන්න පුළුවන්. මෙහෙම හදාගන්නදී මිශ්‍රණය උකු වැඩි ගතියක් දැනුනොත් එහෙම වතුර චුට්ටක් දාලා දියාරු කරගන්න.
ඉතින් මම දැන් මේ විදිහට pancake ටික සේරම හදාගත්තා. ඇත්තටම මේක ගොඩාක් රසවත් ආහාරයක් වගේම ගොඩාක් පෝෂ්‍යදායී ආහාරයක්. කෑම කන වයසේ චූටි බබාලා වුණත් මේක ගොඩක් ආසාවෙන් කන කෑමක්. ඉතින් චූටි බබාලට හදනව නම් කෑලි මිරිස් සමු මිරිස් එකතු කරගන්නේ නැතුව හදාගන්න. ඉතින් ඔයාලද මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. තවත් මේ වගේ වෙනස්ම විදිහේ රසවත් වීඩියෝස් බලන්න channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.